අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තප්පර 10ට වඩා වැඩි AI videos හදාගන්න පුළුවන් ටූල් එකක් ගැන. ඉතින් හැමෝටම ලොකුම ප්‍රශ්නයක් වෙලා තිබ්බ දෙයක් තමා කොහොමද longer AI videos හදාගන්නේ කියලා. ඉතින් අපි දැන් ගිහින් බලමු මොකද්ද ඒ ටූල් එක කියලා. ඉතින් මේකේ නම තමයි Black Forest Labs කියන්නේ. ඉතින් ඔයාලට මේක easily Google එකේ search කරලා හොයාගන්න පුළුවන්. ඔයා ඒකට sign in වුණාට පස්සේ අපි මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ left side එකට ගිහිල්ලා මේ dashboard එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන මේ ප්ලේග්‍රවුන්ඩ් කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපි එනවා මේ වගේ ඒරියා එකට. ඊට පස්සේ මෙන්න මෙතන මේ මොඩල්ස් කියන තැන තියෙනවා නේද? එතන ක්ලික් කරලා මෙන්න මේ Flux 3 කියන එක චූස් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ප්‍රොම්ප්ට් එක දීලා ඔයාලට ප්‍රොම්ප්ට් එක ChatGPT එකෙන් ගේන්නත් පුළුවන් හදාගෙන ගෙන දීලා ඉවර වෙලා ඔයාගේ වීඩියෝස් හදාගන්න. ඉතින් ඔයාලා මේ දවස්වල හැමෝම මගෙන් අහපු මගේ 30 day AI course එකේ මම second batch එක ස්ටාර්ට් කරන්න ඉන්නේ සැප්තැම්බර් 10 වෙනිදා. ඉතින් ඒකට මේ දවස්වල මම රෙජිස්ට්‍රේෂන් බාර ගන්නවා. ඉතින් ඒකෙදි මම ඔයාලට කියලා දෙන්න ඉන්නේ කම්ප්ලීට්ලි ChatGPT ගැන, Claude ගැන, Gemini ගැන, ඒ වගේම ඊට අමතරව තව AI tools ගොඩක් ගැන කියලා දෙනවා දවස් 30ක් පුරාවට. ඉතින් ඒ කෝස් එක එන්ඩ් වුණාට පස්සේ ඔයාලට අනිවාර්යයෙන්ම කොහොමද ඔයාගේ ඩේලි ලයිෆ් එකට ඔයාගේ වර්ක් වලට AI use කරන්නේ කියලා හොඳ අවබෝධයක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ ගැන විස්තර ඔයාලට දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක යටින් කෝස් කියලා කමෙන්ට් කරන්න. ඊට පස්සේ මම ඒකට ඕන ඩීටේල්ස් ටික ඔයාලට සෙන්ඩ් කරන්නම්. මේකට ලිමිටඩ් ප්‍රමාණයක් තමයි මම ගන්නෙ. ඉතින් ඒ හින්දා ඉස්සෙල්ලාම හරි අප් වෙන අයට තමයි ඔපචුනිටි එක දෙන්න පුළුවන්.